විදේශගතව ඉන්න ශ්‍රී ලාංකිකයෝ විදියට පක්ෂ පාට ආගම් ಜಾති කුල ભેද නැතුව අද බෙල්ජියමේ බ්‍රසල්ස් නුවරට ආදරණීය සහෝදර සහෝදරියන් විදියට අපි ඔක්කොම එකතු වෙලා ඉන්නේ මේ මොහොත වෙනකොට ඉඳන් හෙලිකොප්ටර් වලින් අහසින් පනිනවා. හැබැයි අපේ අම්මගේ තාත්තගේ දරුවන්ට කිරිපිටි ටික ගන්න පොලිමේ ඉන්නකොට සමහර අම්මලා තාත්තලා මැරිලා වැටෙනවා. මේ වෙද්දී අපි දන්නවා පහුගිය මාස 3ක් විතර කාලය තුල 8 දෙනෙකුට ආසන්න ප්‍රමාණයක් පොලිම වලදී මැරිලා වැටුණා. ඒ හින්දා අපි හැමෝම අද ශ්‍රී ලාංකිකව විදිහට මේ ඇවිල්ලා ඉන්නේ 1948 ඉංග්‍රීසින්ගෙන් නිදහස ලැබනකොට ආසියාවේ දෙවනි විශාලතම ආර්ථිකය වෙච්ච ශ්‍රී ලංකාවේ ආර්ථිකය අවුරුදු 74කට පස්සේ 1971 දී අලුත් රටක් විදියට බිහි වෙච්ච බංග්ලාදේශයෙන් පවා ඩොලර් මිලියන් ගණන් වලින් ණය හිඟා කන තත්ත්වයකට පත් කරපු පාලකයන්ට විරුද්ධව මේ ඒක උත්සන්නම අවස්ථාව තමයි 2019 බලයට පත් වෙච්ච මේ රාජපක්ෂ ආණ්ඩුව බලයට පත් වෙනකොට අපේ රටේ විදේශ සංචිතය ඩොලර් බිලියන 7.9ක් තිබුණා. අද වෙද්දී ඒක ඩොලර් බිලියන 1ටත් පල්ලයට එකටත් වඩා පහළට වැටිලා ඒ කිසි දෙයක් ඉන්න නෙමෙයි. රාජපක්ෂ පාලනය ආවට බලයට පත් වුණාට පස්සේ අපි දැක්කා තමන්ගේ හෙන්චයියන්ට තමන්ගේ චෞර වලල්ලේ ඉන්න ව්‍යාපාරිකයන්ට බදු සහන දෙනවා. එකවරක ඩොලර් බිලියන 600ක බදු සහන දුන්නා. තවත් වතාවක් පොල් තෙල් සහ සීනි වංචාව විතරක් ලංකාවේ ඩොලර් රුපියල් බිලියන 6500ක්. ඊට පස්සේ අපි දැක්කා අපේ අම්මා තාත්තා අසරණ වෙනකොට කොරෝනා වසංගතයෙන් අපේ අම්මට තාත්තට අපේ ආදරණීය සහෝදරයට සහෝදරියට බෙහෙත් ටික ගන්න විවිධ රටේ වෛද්‍යවරු යෝජනා කරද්දී ආණ්ඩුවට ඒ රට පුරා පැණි පොමින් පැණි සංදර්ශ කරමින් ගියපු ආණ්ඩුව ඊට පස්සේ මොකද කරේ? ඇන්ටිජන් කිට් එකෙන් ගැහුවා. දිලිත් ජයවීරට ඇන්ටිජන් කිට් එක ගේන්න දුන්නා. ඒ වගේම බෙහෙත් ටික ගේන්න දුන්නා. නිස්සංග සේනාධිපතිලට රටේ භාණ්ඩාගාරයට ආදායමක් එමින් පැවතුණු අවන්ගාඩ් හරහා ආදායමක් එමින් පැවතුණු ඒ ව්‍යාපාර නැවතත් පවරලා දුන්නා. එහෙම කරලා ලංකාවට ඩොලර් එන්න තිබුණු ක්‍රමය අසාධාරණ විදිහට තමන්ගේ හෙන්චයියෝ අතර බෙදලා දුන්නාට පස්සේ මේ සිද්ධ වෙන දේ සාධාරණයි. අද වෙනකොට අපිට තෙල් ටික ගන්න බෙහෙත් ටික ගන්න එහෙම නැත්නම් ගෑස් ටික ගන්න ඩොලර් නෑ. ඒ හින්දා තමයි ලංකාවේ ජනතාව අසරණ වෙලා ඉන්නකොට විදේශගත ශ්‍රී ලාංකිකයෝ විතර අපිට බලාගෙන ඉන්න බෑ. ඒ වෙනුවෙන් අපි අද එකතු වෙලා බෙල්ජියමේ බ්‍රසල්ස් නුවර මේ උද්ඝෝෂණය සංවිධානය කරේ. මේ සංවිධානය කරලා අපි කියන්න උත්සාහ කරන්නේ ආදරණීය අපේ අම්මලා තාත්තලාට, ආදරණීය අපේ සහෝදර සහෝදරියන්ට ඔයගොල්ලෝ තනි වෙලා නැහැ. අපි ඉන්න ඔයගොල්ලොත් එක්ක හැමදාම එදා වගේම අදත් අපි ඉන්නවා. හෙට දවසෙත් අපි ඉන්නවා. අරගලය මේ ආරම්භය විතරයි. රාජපක්ෂ පවුල් පාලන බලයෙන් එළවලා ඔවුන් මෙතෙක් හොරකම් කරපු ඔවුන්ගේ සහචරයන්, ඔවුන්ගේ යහළුවන් මෙතෙක් හොරකම් කරපු ඒ ධනය, හොරකම් කරපු ධනය ආපහු නැවත භාණ්ඩාගාරයට පවරගෙන ඔවුන්ට නිසි දඬුවම් දෙනකන් අපි මේ අරගලය නවත්තන්නේ නැහැ. එතනින් යාර මේ අරගලය ක්‍රියාත්මක කරනවා. ඒ සම්බන්ධයෙන් අපි රාජපක්ෂ පාලනයට සංඥාවක් දෙනවා. ශ්‍රී ලාංකිකයෝ ශ්‍රී ලංකාවේ ජීවත් වෙන ශ්‍රී ලාංකිකයෝ විතරයි කියලා හිතන්න එපා. විදේශගතව ජීවත් වෙන අපි හැම දෙනාම අපේ සහයෝගය අපිට උපරිමයෙන් ශ්‍රී ලාංකීය ජනතාවට ලබා දෙනවා කියන පොරොන්දු අරගෙන තමයි අද මේ අවස්ථාවට අපි සම්බන්ධ වෙන්නේ. ඒ වෙනුවට මේ අවස්ථාවට සම්බන්ධ වෙන ආදරණීය ශ්‍රී ලාංකික ජනතාව දැඩි සහෝදරත්වයෙන් පිළිගන්න අතරම ලංකාවේ තත්ත්වය ගැන ඉතාම කනගාටුදායකයි. මොකද අපි ඇත්තටම ලංකාව කියන්නේ නිදානයක් උඩ තියෙන රටක්. ඔයාලත් කිව්වා ඔයාලගේ මේ ස්පීචස් වලදී, කතාවලදී ලංකාවේ මොනවාද අඩු? ලංකාවේ අඩු ලැයිස්තුව කියන එක පහසුයි, තියෙන ලැයිස්තුව කියනකට වඩා ඒ තරම් නිදානයක් උඩ ඉන්න රටට අපි මේ දැන් දැක්කා Facebook post එහෙම තියෙනවා 1948 සුද්දා ගියා. right ඊට පස්සේ 74න් පස්සේ සුද්දා මේගොල්ලෝ සුද්ද කළා අපිව. ඒකයි කළේ මේ හැම රජයක්ම. විශේෂයෙන් 2005න් පස්සේ මේ රජය විශේෂයෙන්ම කළේ තනිකරම හුරා කෑම, සොරකම්.
මාත් මගේ භාර්යාවත් අපි ළඟ තියෙනවා ෆස්ට් හෑන්ඩ් ඉන්ෆර්මේෂන් මූලික සාක්ෂි තියෙනවා ජනාධිපති ගාව ඩොලර් තිබුණු හැටි. ඒතර කවුරු හරි සඳහන් කළා අපේ අර උන්ඩියල් ක්‍රමයට යන. ඒකට වෙනසක් කියෝන්නේ නැහැ. මිස්ටර් 10%. යාම ටීවී ඉන්ටර්වියු එකදී පැහැදිලිවම කිව්වා මම මේ අපි පිටකොටුවේ තියෙන බ්ලැක් මාකට් එකෙන් මේ ඩොලර් ටික ගත්තා කියලා. ඉතින් ඒවට සාක්ෂියයි අමුතුවෙන් හොයන්නට ඕන නැහැ. ඉතින් බොහොම කනගාටුදායකයි අපිට හරි දුකයි. ඇත්තටම අපි හැමදාම හවස ප්‍රවෘත්ති හැම බලලා අපි හිතින් අඬනවා. අපි සමහරක් වෙලාවට ඔය දැන් අර මලගම එහෙම දැක්කහම අපිට ඇත්තටම කඳුළු වෙනවා ඇස් දෙකට. මේ අපි නිදහසේ හිටපු රට 70 ගණන් 60 ගණන් 80 ගණන් අපි මොනක් තරම් ලස්සනට සුන්දරව හිටියද අපේ ළමා අවදිය. කෝ අපිට දැන් අපෝ යන්න රට අපේ දරුවන්ට යන්න රටක් කෝ අපේ මුණුපුරු මිනිබිරියන්ට යන්න රටක් අපේ පොඩ්ඩක් මේ හරියට පුළුවන්. ඔය නූපන් දරුවන්ට මොකද්ද මේ හොර කැල මේ චෞර අර බේබිලා තුන්දෙනා ගැන බැලුවා. ඒ බේබිලා තුන්දෙනා අපි හොඳටම දන්නවා ජීවිතේට රස්සාවක් නොකරපු තඹ දොයිත්තක පඩියක් නොගත්ත තුන්දෙනෙක් මේ. නමුත් යන්නේ මොකේද? අපි මම ජීවිතේට ෆෙරාරි එක නැගලවත් නෑ මම හිතන්නේ ඔයා නැගලා තියෙනවා නෑ අපි ලැම්බෝගිනි අපිට නෑ අපි ඒවා දැකලා නෑ ඒතර මේ බේබිලා තුන්දෙනා ජීවිතේට පඩියක් නොගත්ත බේබිලාට කොහෙන්ද අප්පා මේ ඉතින් මේ අවාසනාවන්ත සිද්ධියක් තියෙනවා මෙතෙන්දී මිනිස්සුන්ට මේක නොතේරුණු එක අපි සමාජ ක්‍රියාකාරීන් හැටියට යම් යම් තැන්වලදී මේක පෙන්නුවා මේක හොර කමක් මේකට අහු වෙන්න එපා. නමුත් ඒක වුණේ නැහැ. දැන් ඔය පාස්කු සිද්ධියේදී වුණත් ඒක ඉතාමත්ම පැහැදිලි. දැන් අපි ඊයේ වෙබිනා එකක් කළා අපි පැහැදිලිවම නම් කළා. මෙන්න මේගොල්ලෝ ගෝඨාභය රාජපක්ෂ තමයි මේ පාස්කු ප්‍රහාරයේ most beneficiary. වඩාත්ම ප්‍රතිලාභලාභී අය. යා මේකට එන්න අපි දන්නවා ඒක. සියලුම මැතිවරණ වේදිකාවල අවාසනාවකට අපේ බෞද්ධ සංඝයා වහන්සේලාත් එකතු වෙලා ඒක කළා. හරි දැන් ඔබතුමා දැන් මොනවද බලාපොරොත්තු වෙන්නේ මොන වගේ රටක්ද අපේ රට වෙන්න ඕනේ කියලා ඔබතුමා බලාපොරොත්තු වෙන්නේ? අපේ රට මුලින්ම විය යුත්තේ අධිකරණය සම්පූර්ණයෙන් ස්වාධීන වෙලා අපි ඉංග්‍රීසි වලින් කියනවා law and order නීතිය හා පිළිවෙලක් සාමයක් තියෙන්නට ඕන. ඒක තමයි පළවෙනිම අවශ්‍යතාවය. එතකොට අධිකරණය නිදහස් වුණාම දේශපාලන ඇඟිලි ගැසීම් නැති වුණාම ඒක වෙනවා. එක දෙක නෑ මං හිතන්නේ ඊටත් කලින්ම විය යුත්තේ ওই දේශපාලකයන්ට තියෙන සියලු වරප්‍රසාද නැති කරන්නට ඕන. අපි දැන් අපි ප්‍රතිපත්තියක් හැටියට අපි ගරු කියන එක පාවිච්චි කරන්නේ නෑ. ඔනරරි කියන්නේ නෑ. මොකද අපි සාමාන්‍යයෙන් ගරු කියලා කියන්නේ ඔනරරි පෝස්ට් එකකට. ස්වේච්ඡාවෙන් කරන පෝස්ට් එකකට. ඒතර පළවෙනිම දේ මං පොඩ්ඩක් වෙනස් කරනවා. පළවෙනිම දේ විය යුත්තේ දේශපාලකයන්ට තියෙන සියලුම වරප්‍රසාද වරදාන අයින් කරන්නට ඕන. ඒගොල්ලන්ට ගරු කියන වචනේ දෙන්න නම් එයාලා ස්වේච්ඡාවෙන් වැඩ කරන්නට. ඒක ඒ තුලින් නීතිය හා සාමය රටේ ස්ථාපනය වෙන්නට ඕන. ඉන් පස්සේ ඔය පදනම නැතුව වෙන කිසි දෙයක් ගැන කතා කරලා වැඩක් නැහැ. ඔබතුමාට බොහොම ස්තුතියි. මේ බ්‍රුසල් බෙල්ජියම් වල බ්‍රුසල් නගරයේ සිට I just returned from Sri Lanka. I came back yesterday. I was in Sri Lanka for 10 days. Why did I go to Sri Lanka? Just last minute before the new year, my sister called me to say that my mother has run out of medicines. She's a kidney patient. So I bought medicines for the next 3 months and rushed to Sri Lanka. And it's not only my mother, there are so many people who don't have medicines right now. And children's hospitals all over the country are running out of medicines. Why did we get here? This is because we have politicians who only think of staying in power for greed, and they are not thinking of the people. So, like Stephen said, we want a system change, and the system change has to start from the top. And second thing I want to tell is I lived in Africa for 11 years, and I lived in Zimbabwe. And in 2009, when I arrived in Zimbabwe, they also had shortages, much worse than in current Sri Lanka. The shortages in Zimbabwe came because of inflation. And because Robert Mugabe and his wife Grace Mugabe and his henchmen, they were stealing money just like Sri Lanka's Rajapakshas and were putting money all over the world. Do you know the value of a US dollar in Zimbabwe in 2009
In the 80s, it used to be $1 against one Zimbabwean dollar. In 2009, when I arrived, it was 3 trillion Zimbabwean dollars for $1. I needed to pay 60 notes of 50 billion Zimbabwean dollars to buy a loaf of bread. In Sri Lanka, now we have the official rate of 350 rupees for $1. If the situation continues and we keep on printing money, we are going to get the same situation as Zimbabwe, where we are going to have much more shortages than what we have, and people are going to die, and there's not going to be any medicine and food. So we all need to wake up. Please, Mr. Gotabaya Rajapaksa, please think of the people. Everyone has spoken with one voice. You must leave when respect is no longer served. Thank you. මගේ රටේ අපේ හදකැස්ම www.mynewslanka.com